අද වීඩියෝ එකෙන් කතා කරන්නේ AI collection එකක් ගැන. ඒකේ තියෙන වාසිය තමයි හැම තැනම තියෙන AI tools එක තැනකින් ගන්න පුළුවන් විතරක් නෙවෙයි මේකෙදි එක එක tools එක ගැන පොඩි විස්තරයක් මරා ගන්න පුළුවන් නොමිලේද කියලා ගන්න ඕනද කියලා ලේසියෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලට එන ප්‍රශ්න තමයි මොකද්ද මේ site එකේ නම? Don't worry මම අද ඔයාලට කියන්න යන site එක කිසිම ගාස්තුවකින් තොරව unlimited කිසිම සිහිනක් view-කින් තොරව පාවිච්චි කරන්න පුළුවන්. හරි අපි යමු වීඩියෝ එක. මුලින්ම ඔයාලා කැමතින වෙබ් බ්‍රවුසර් එක තෝරගෙන SCP app කියලා සර්ච් එකක් දාන්න. එන වෙබ්සයිට් වලින් SCP app කියන සයිට් එකට යන්න. හරි දැන් ඔයාලට මේකේ තියෙන මෙන්න මේ AI zoom බටන් එක ක්ලික් කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම කිව්වා වගේම කැටගරිස් කරපු AI collection එක. මේකේ වම් අත පැත්තෙන් ඔයාලට මේකේ ෆිල්ටර් කරලා ගන්න පුළුවන් අවස්ථාව මේකෙදි දීලා තියෙනවා. හිතන්න ඔයා හොයන්නේ free image creator AI එකක් නම් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ තියෙන free button එක ක්ලික් කරලා යට තියෙන image category button එක ක්ලික් කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් image creator AI tools. මම ඔයාලට තව උදාහරණයක් පෙන්නන්න. free එක එහෙම තියෙද්දි මම website builder AI එකක් හොයනවා. පේනව නේද? free AI website builder AI tools පේනවා. මෙන්න මේ විදිහට ඔයාලට ඕනි AI tools හරිම ලේසියෙන් හොයා ගන්න පුළුවන්. අද වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා මාව subscribe කරගෙන යන්න. මේ වගේ අලුත් website එකකින් ආයෙ හමු වෙමු.